ඉතින් යාළුවනේ අදත් ඔයාලට අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි මම ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් දේවල් කිහිපයක් මතක් කරන්නම්. අංක 1ටම යාළුවනේ ඔයාලා මේ වීඩියෝ එක ස්කිප් නොකර එක දිගටම බලන්න. මොකද මේ වීඩියෝ වල හැම තැනකමදීම මම වැදගත් දේවල් ගොඩක් කියනවා. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ වලදී ඔයාලට අවශ්‍ය හැම දෙයක්ම මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් අදාළ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එක ඕපන් කරලා ඔයාලට දාලා තියෙන ලින්ක් වලින් ගිහිල්ලා ඔයාලට අවශ්‍ය දේවල් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම යාළුවා මම මෙතනදී දීලා තියෙනවා අපි zip file එකක් විදිහට මොකක් හරි file එකක් දීලා තියෙනවා නම් ඒවා කොහොමද unzip කරගන්නේ වගේ දේවල් ගොඩක් තියෙනවාට පුළුවන් මේ description එක කියවලා ඒවා ඒ විදිහට කරගන්න. ඉතින් යාළුවනේ description එකේ දාලා තියෙන ඒවාට අදාළ password එහෙම තියෙනවා නම් මම වීඩියෝ එකේදී ඒ password එහෙම හැමදාම කියනවා. ඒකින්ද තමයි ඔයාලට මුලින්ම කිව්වේ වීඩියෝ එක skip නොකර බලන්න කියලා. ඉතින් යාළුවනේ ඒත් එක්කම අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ වටින වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. අපේ channel එක subscribe කරලා තියාගත්තොත් මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බත් comment එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මගේ description එකේ තියෙන මගේ WhatsApp number එක ඔයාලට පුළුවන් ඒ WhatsApp number එකටත් message එකක් දාන්න. ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ like කරන්න, comment කරන්න, තව කියන්න බෑන් share කරන්න. එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද අද වැඩේ කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ අපිට මේ වැඩේට මුලින්ම ඕන වෙනවා FB එකේ සහ WhatsApp එකේ ස්ක්‍රීන්ෂොට් දෙකක් වගේම තව එක ෆොටෝ එකක්. ඉතින් ඔයා මේ තුනම ලෑස්ති කරගත්තට පස්සේ ඔයා යන්න ඕනේ මෙන්න මේ photop කියන site එකට. ඔයා photop කියන site එකට ගියාට පස්සේ මේ විදිහට ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කරන්න තියෙන අපිට අදාළ mockup file ටික මෙතනින් add කරගන්න එක. ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මෙතන වම් පැත්තේ උඩම තියෙන file කියලා. අන්නේ file කියන එක උඩ touch කරන්න. ඒකුඩ ටච් කරාට පස්සේ ඔයාලා මෙතනින් open කියන එක දෙන්න. මෙතනින් files කියන එකට ගිහිල්ලා පුළුවන් ඔයාලට mockup එක තෝරලා දෙන්න download තියෙන තැනින්. ඊට පස්සේ ඔයාලට මේ විදිහට mockup එක මෙතනට add වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ දකුණු පැත්තේ උඩ තියෙන මෙන්න මේ layer උඩ ටච් කරන්න එකපාරක්. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් තුන්වෙනියේ තියෙන text කියලා. අන්නේ text එකේ ඇහැකයි කියන උඩ ඔයාලා එකපාරක් touch කරලා උඩ design කියන එකේ තියෙන ඊතලෙ උඩ touch කරන්න. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන double touch කරන එක. ඒක උඩ double touch කරාට පස්සේ ඔයාලා මෙතන ඉන්න design කියලා එකක් බලා ගන්න පුළුවන්. ඒකෙත් මෙන්න මේ ඊතලෙ උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ මෙතන group කියලා තියෙන එකට මෙහෙ පැත්තේ ඇහැකයි කරන උඩ එකපාරක් touch කරන එක. ඊට පස්සේ ඔයාලා ආපහු මෙන්න මේ layer icon එක උඩ touch කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් files වලට ගිහිල්ලා open and place ගිහිල්ලා gallery එකෙන් ඔයාලගේ screenshot එකක් තෝරලා දෙන්න ඕනේ මෙන්න මේ විදිහට. ඉතින් යාළුවෝ ඔයාලා add කරගත්තු screenshot එක මෙන්න මේ විදිහට ගානට දෙපැත්තෙන් adjust කරලා හදා ගන්න. ඒක හදාගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආපහු මෙන්න මේ files වලට යන්න. files වලට ගියාට පස්සේ මෙතනින් ඔයාලා දෙන්න ඕනේ save smart object කියන එක. save smart object එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන updated කියලා වැටලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ කතිර ලකුණු වල touch කරන එක. ඉතින් මෙන්න මේ කතිර ලකුණු touch කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනින් අපේ Facebook එකේ screenshot එක මෙන්න මේ විදිහට add වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක save කරගන්න එක. ඔයාලා යන්න file වලට ගිහිල්ලා export as එකෙන් jpg කියන එක තෝරලා දෙන්න. jpg කියන එක තෝරලා දීලා මෙතනින් ඔයාලා save කියන උඩ touch කරන්න. ඊට පස්සේ ඔයාලට මේක ලේසියෙන් ඔයගේ gallery එකටම save කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපේ පළවෙනි mockup එකේ password එක තමයි 20යි 60යි 70 20යි 60යි 70 20යි 60යි 70. ඉතින් මම දැන් මෙතන මගේ දෙවෙනි mockup එක add කරගන්නවා. කලින් වගේම files වලට ගිහිල්ලා open ගිහිල්ලා ඔයගේ gallery එකෙන් දෙවෙනි mockup එක තෝරලා දෙන්න ඕනේ. ඉතින් දෙවෙනි mockup එක add වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ කලින් එකේ කරා වගේම මෙන්න මේ layers icon එක උඩ touch කරන්න. layers icon එක උඩ touch කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මුලින්ම ඔයාලා text කියන එකේ ඇහැකයි icon උඩ touch කරලා මෙන්න මේ පළවෙනියට තියෙන එක උඩ double touch කරන්න. ඊට පස්සේ ආවල මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට කරන්න තියෙන්නේ ආයෙත් මෙන්න මේ පළවෙනියට තියෙන එක උඩ double touch කරන එක. ඒක උඩ double touch කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ආවල ඔයාලට මෙතනින් පෙන්නලා තියෙනවා මෙන්න මේ logo කියලා එක. ඔයාලා logo කියන එකේ ඇහැක icon එක උඩ touch කරන්න. ඊට පස්සේ අපෝ layer icon එක උඩ touch කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ආවල අපිට කරන්න තියෙන්නේ අපේ ෆොටෝ එකක් මෙතනට add කරගන්න එක. ඔයාලා යන්න file වලට ෆයිල් වලට ගිහිල්ලා open and place කියන එක දෙන්න. දීලා ඔයාලට පුළුවන් gallery එකෙන් ෆොටෝ එකක් තෝරලා දෙන්න.
ඉතින් මෙන්න මේ විදිහට ෆොටෝ එක ඇඩ් කරගත්තාට පස්සේ මෙතනිනුත් මේ කොටුවේ ගානට මේක ඇඩ්ජස්ට් කරලා හදා ගන්න ඕනේ ඔයාලා ඇඩ් කරගත්ත ෆොටෝ එක. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ කලින් වගේම ෆයිල් වලට ගිහිල්ලා මේක save smart object දීලා save කරගන්න එක. ඔයා ෆයිල් කියන එක ටච් කරන්න. ටච් කරලා save smart object දෙන්න. ඒක දුන්නාට පස්සේ updated කියලා බලා ගන්න පුළුවන්. ඔයාලා මෙන්න මේ කතිර ලකුණු ටච් කරන්න. ඊට පස්සේ අපේ ෆොටෝ එක මේ විදිහට මොකප් එකට ඇඩ් වෙනවා. ඔයා මෙතනින් තාපව ෆයිල් යන්න. ෆයිල් ගිහිල්ලා save smart object කියන එක දෙන්න. ඒක දුන්නාට පස්සේ ආපහු ඔයාලට මෙන්න මේ විදිහට updated කියලා බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලා මෙන්න මේ කතිර ලකුණුට එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට අපේ ෆොටෝ එක මෙන්න මේ මොකප් එකට ඇඩ් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ආවල මේක තියෙන්නේ අපිට මෙතනින් save කරගන්න එක. මම දැන් කියන්නම් දෙවෙනි මොකප් එකේ password එක මොකක්ද කියලා. password එක තමයි 10යි 20යි 50. 10යි 20යි 50. 10යි 20යි 50. ඉතින් යාළුවනේ මම දැන් යන්නම් අපේ තුන්වෙනි සහ අවසාන මොකප් එකට. ඔයාලට මෙතනින් කරන්න තියෙන අපව ෆයිල් වලට ගිහිල්ලා ඕපන් දීලා අපේ ඊළඟ මොකප් එක මෙතනින් ඇඩ් කරගන්න එක. ඉතින් යාළුවනේ මම මෙතනින් ෆයිල් වලින් මගේ මොකප් එක තෝරලා දීලා මෙතනට ඇඩ් කරගන්නවා. ඉතින් මේ මොකප් එක ඇඩ් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ යාළුවනේ කලින් කරා වගේම ඔයාලට පුළුවන් මෙන්න මේ ලේ අයිකන් එක ටච් කරන්න. ලේ අයිකන් එක ටච් කරලා ඔයාලා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ ටෙක්ස්ට් කියන එකේ ඇහුඩ එක පාරක් ටච් කරන එක. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ මුලින්ම පෙන්ලා තියෙන කොට ඩබල් ටච් කරන්න ඕනේ. ඒකට ඩබල් ටච් කරාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ඩිසයින් එකේ ඊතාලේ උඩට එකපාරක් ටච් කරන එක. ඊට පස්සේ ඔයාලා මෙතනදී මේ ඊතාල වලින් පෙන්ලා තියෙන ඒ වගේ ඇහැක අයිකන් උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා ලේ අයිකන් එක උඩ ආයෙ පාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ෆයිල්ස් වලට ගිහිල්ලා open and place ගිහිල්ලා අපේ ෆොටෝ එක මෙතනට ඇඩ් කරගන්න එක. ඉතින් යාළුවනේ මම මේ විදිහට මගේ WhatsApp එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ඇඩ් කරගන්නවා මෙතනට. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේකත් ගානට ඇඩ්ජස්ට් කරලා හදාගෙන ආපහු ෆයිල් වලට ගිහිල්ලා save smart object කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් save smart object updated කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ ඊතාලේ උඩ ටච් කරලා මේක ක්ලෝස් කරගන්න එක. ඉතින් යාළුවනේ ඒක ක්ලෝස් කරගත්තාට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මම දැන් කියන්නම් අපේ මේ තුන්වෙනි මොකප් එකේ password එක මොකක්ද කියලා. password එක තමයි 80යි 90යි 10. 80යි 90යි 10. 80යි 90යි 10. ඉතින් යාළුවාට පුළුවන් මේකත් කලින් වගේම ෆයිල් වලට ගිහිල්ලා export as ගිහිල්ලා jpg කියන එකෙන් මෙන්න මෙතන quality 100ක් දීලා save කියන එක උඩ ටච් කරන්න. ඉතින් යාළුවනේ අද ගෙනත් මොකක් ෆයිල් තුනම ගොඩක් ලස්සන මොකක් ෆයිල් තුනක් ඔයාලට ගොඩක් වැදගත් වුණා කියලා හිතනවා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා. වීඩියෝ එක like කරන්න, comment කරන්න, තව කෙනෙක්ට බලන්න share කරන්න. මතක ඇතුව අපේ channel එක subscribe කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමුවෙනතුරු ගිහින් එන්න සුබ දවසක් හැමෝටම.